ඔයාලත් උයන වෙලාවට මොට්ට පිහි නිසා කරදර වෙනවද? මස් කෑල්ලක් එළවලුවක් කැපුවත් හරියට කැපෙන්න නැතුව අතත් රිදෙනව නේද? අන්න ඒ නිසාම අද මම අරගෙන ආවා ඔයාගේ කුස්සියටම ගැලපෙන දැලි පිහියක් වගේ මුව හත තියෙන ප්‍රොෆෙෂනල් ෂෙෆ්ස් නයිෆ් සෙට් එකක්. මේ බලන්න මේකේ තියෙන ලස්සන. මේකේ තියෙන්නේ ලේසර් ඩැමස්කස් පැටර්න් එකක්. මේකෙන් ඔයාගේ කුස්සියට අමුතුම වටිනාකමක් සහ ප්‍රීමියම් පෙනුමක් ලැබෙනවා. ඒ වගේම මෙහි මිට හැන්ඩල් හිම කරලා තියෙන්නේ ඉතාමත් උසස් තත්ත්වයේ ලී වලින්. ඒ නිසා අතට ඉතාමත් පහසුයි, කම්ෆර්ටබල් ග්‍රිප්, කොච්චර කැපුවත් අත රිදෙන්නේ නැහැ. මේ පිහිය හදලා තියෙන්නේ 7CR17 stainless steel වලින්. මේකේ තියෙන අල්ට්‍රා ෂාප් මුව හත නිසා ඕනෑම දෙයක් හරිම ලෙහෙසියෙන් කපන්න පුළුවන්. මේක මලකඩ කන්නේ නැහැ, ඇන්ටි රස්ට් වගේම හරිම සැහැල්ලුයි. බලන්න කොච්චර ලෙහෙසියෙන් මේකෙන් ස්ලයිස් කරන්න පුළුවන්ද කියලා. මේ වගේ පිහියක් තිබුණොත් ඔයාට උයන එක තවත් විනෝදාංශයක් වේවි. ඉතින් හැමදාම මොට්ට පිහියක සටනක් කරන්නේ නැතුව වෘත්තීය මට්ටමේ මේ වගේ පිහියක් අදම ඔයාලගේ කුස්සියටත් ගෙන්න ගන්න. මේක තෑග්ගක් විදියට දෙන්නත් ඉතාම වටිනවා. ඔයාලට මේ ප්‍රොෆෙෂනල් නයිෆ් සෙට් එක ඉතාමත් සහනදායී මිලකට මිලදී ගන්න පුළුවන්. මම මේක ගන්න පුළුවන් ලින්ක් එක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ සහ ෆස්ට් කමෙන්ට් එකේ දාලා තියෙනවා. දැන්ම ගිහින් ඕඩර් කරන්න. මේ වගේම තවත් වටිනා කිචන් ගැජට්ස් ගැන දැනගන්න මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. හැමෝටම සුබ දවසක්.